සුබ දවසක් ළමයි ඔයගොල්ලෝ හැමෝටම. ඔයගලන්ට මතක ඇති අපි කතා කරා රූපවාහිනී මාධ්‍ය ලක්ෂණ ගැන. රූපවාහිනී මාධ්‍ය වැඩසටහන් ප්‍රභේද ගැන අපි කතා කරා. ඒ ප්‍රභේද එකිනෙක ගැන අපි සාකච්ඡා කරා. අවසානයේ අපි කතා කරා වැඩසටහන් ප්‍රභේද අතරින් සංගීත වැඩසටහන් ගැන. සංගීත වැඩසටහන් කියන්නේ රූපවාහිනී වැඩසටහන් වල ප්‍රසිද්ධ වැඩසටහනක්. ප්‍රේක්ෂකයව ආකර්ෂණය කරගන්න සමාජය තුළ ඉහළ වටිනාකමක් දකින්න පුළුවන් දෙයක් විදිහට අපි මේ ගීත නැත්තම් ඒකේ තවත් වඩාත්ම ජනප්‍රිය අංගය වෙලා තියෙන්නේ රූප රචනා කියන නැත්තම් මියුසික් වීඩියෝස්. අද වෙද්දී වර්ධනය වෙලා තියෙනවා. හරිද? එතකොට අද අපි සාකච්ඡා කරන්න යන්නේ රූපවාහිනී මාධ්‍ය පරිශීලනය කරන්නේ කොහොමද? නැත්නම් රූපවාහිනී මාධ්‍ය භාවිතා කරන්නේ කොහොමද කියන එක. එතකොට අපි දන්නවා රූපවාහිනිය කියන්නේ ගෝලීය මාධ්‍යයක්. එතකොට විවිධ සංස්කෘති, විවිධ දේශපාලනික තොරතුරු නැත්නම් ක්‍රියාකාරකම් පිළිබඳව මිනිස්සු රූපවාහිනිය හරහා දැනුවත් වෙනවා. මිනිස්සු සම්බන්ධ වෙනවා. එතකොට රූපවාහිනිය කියන්නේ මිනිසාට එදිනෙදා ජීවිතයට නැතුවම බැරි දෙයක්. එතකොට මේ රූපවාහිනිය කොච්චර අවබෝධයකින් යුතුව ග්‍රාහකයා විසින් පරිශීලනය කළ යුතුද? අපි ඒ ගැන කතා කරමු. ජනමාධ්‍ය ඔස්සේ ලැබෙන තොරතුරු විචාරශීලීව අවබෝධයෙන් ග්‍රහණය කරගත යුතුයි. දැන් ළමයි මොකක්ද මේ විචාරශීලීව අවබෝධයෙන් ග්‍රහණය කරගන්නවා කියලා කියන්නේ? අපි දන්නවා රූපවාහිනිය මගින් විකාශය වන හැම වැඩසටහනක්ම අපි ලබා ගන්න එක නැත්නම් ග්‍රහණය කරගන්න එක අවශ්‍ය නැහැ. අපිට තෝරා බේරා ගැනීම කරන්න පුළුවන්. එන්නේ තෝරා බේරා ගැනීම කරන එක තමයි විචාරශීලී වෙනවා කියලා කියන්නේ. ග්‍රාහකයාට මාධ්‍ය සාක්ෂරතාව තියෙන්න ඕනේ. ඒ කියන්නේ මාධ්‍යයේ තියෙන සංදේශ තෝරලා බේරලා වටහා ගන්න තියෙන හැකියාව. තමන්ගේ අවශ්‍යතාවය අනුව ගුණාත්මක වැඩසටහන හරවත් වැඩසටහනක් තෝරගන්න එක හැම ග්‍රාහකයෙක්ගේම වගකීමක් වෙනවා. නූතන රූපවාහිනිය දිහා බැලුවොත් අපිට මේ මාධ්‍ය සාක්ෂරතාවය කියන එක අනිවාර්යයෙන්ම තිබිය යුතු දෙයක්. මොකද රූපවාහිනියේ අපි දකින්න තියෙන දැන් දකින්න සියලුම වැඩසටහන් නාට්‍ය චිත්‍රපටි ගත්තොත් අපිට සුදුසු ඒවා තියෙනවා, සුදුසු නැති ඒවා තියෙනවා. එතකොට විචාරශීලීව අපි මේ දේවල් ග්‍රහණය කරගත යුතුයි. එතකොට විශේෂයෙන්ම දරුවන්ට ඵලදායීව රූපවාහිනිය පරිශීලනය කරන විදිය, ග්‍රහණය කරගන්න විදිහ දෙමව්පියන් නැත්නම් වැඩිහිටියන් කියලා දෙන්න ඕනේ. මොකද කුඩා දරුවන්ට ශාරීරිකව ඒ වගේම මානසිකව බලපෑමක් රූපවාහිනී වැඩසටහන් ඒ කාටුන් හරහා වෙන්න පුළුවන්. මේ දේවල් මගහරවා ගන්න දෙමව්පියන්ට වැඩිහිටියන්ට වගකීමක් තියෙනවා. එතකොට අපි දන්නවා රූපවාහිනිය තුළ විශේෂයෙන් අනුකරණය කිරීම දකින්න තියෙනවා. මිනිස්සු රූපවාහිනියේ තියෙන දේවල් අනුකරණය කරනවා. දැන් ওই රූපවාහිනියේ තියෙන හැමදේම ඇත්ත කියලා අපිට පිළිගන්න බෑ. ටෙලිනාට්‍යවල සිද්ධ වෙන දේවල්. අපි උදාහරණයකට ගමු. සුපර්මෑන්, බැට්මෑන්. එතකොට අපි දකිනවා චිත්‍රපටිවල උඩ ස්ථානවල ඉඳන් බිමට පහිනවා. එතකොට අපි ගත්තොත් සමහර ටෙලිනාට්‍යවල එක පුද්ගලයා 10 පාරක් විතර මැරෙනවා, ආයි ඉපදෙනවා, නැත්නම් එයා විවාහ වෙනවා, දික්කසාද වෙනවා, ආයි විවාහ වෙනවා, නැත්නම් සියලු විනසා ගන්නවා. මේ හැමදේම සත්‍ය නෙවෙයි. එතකොට මිනිස්සු නැත්නම් පුද්ගලයෝ මේ දේවල් අත්හදා බලන්න යනවා. හරිද? මේ දේවල් අත්හදා බලන්න යනවා. දැන් විශේෂයෙන්ම පොඩි ළමයි. ඒ චරිත වික්‍රමාන්විත චරිත ඔය බැට්මෑන්ලාගේ, සුපර්මෑන්ලාගේ කරන දේවල්, වෙඩි තියන්න හදන ඒවා, ගහගන්න ඒවා, තමන් හැමදේම කරන්න පුළුවන් කියලා හිතලා ඒ දේවල් කරනවා මේවා අනුකරණය කරන්න යනවා. මේවෙන් සිද්ධ වෙන්නේ අහිතකර ප්‍රතිඵලයක්. එතකොට මේ සංදේශවල තිබෙන කතාවන් සත්‍යද කියන එක තේරුම් ගත්තොත් මේ දේවල් අපිට කරන්න පුළුවන්ද කියලා ඔයගොල්ලෝ තේරුම් ගත්තොත් පුතේ
ඇත්තටම ඔගොල්ලෝ දන්නවා විචාරශීලී වෙන්න. මේ තෝරා බේරා ගැනීම ඔයගලන්ට අවශ්‍යයි. මොකද නැත්තම් ඔයගොල්ලෝ චිත්‍රපටි හරි නාට්‍යවල හරි කරන්න යන හැමදේම ඕගොල්ලෝ අත්හදා බලන්න යන්නේ නැහැ. මොකද මේකෙන් සිද්ධ වෙන හානිය කොට ඔයගොල්ලෝ දන්නවා. එතකොට අපි දන්නවා වෙළඳපොළ පැත්තෙන් ගත්තොත් වෙළඳපොළ අවශ්‍යතාව වෙළඳපොළට ඕන හැම අවශ්‍යතාවයක්ම ජනමාධ්‍ය මගින් ඉටු කරනවා. අපි ගත්තොත් වෙළඳ දැන්වීම නේද? වෙළඳ දැන්වීම තමයි මිනිසුන්ව පොළඹවා ගන්න ප්‍රධානම එක් දෙයක්. එතකොට වෙළඳ දැන්වීම වල කරන්න යන සමහර දේවල් අපිට කරන්න යන්නත් බෑ. ඒ කියන හැම දෙයක්ම අපිට කරන්න යන්න බෑ ළමයි. හරිද? වෙළඳ දැන්වීම වල කරන්න ඒගොල්ලෝ කියන කෑම ಜಾති, ඒගොල්ලෝ අඳින්න කියන ඇඳුම් වර්ග, ඒගොල්ලෝ ගන්න කියන බඩු වර්ග මේ හැමදේම අපිට කරන්න බෑ. ඒවා යථාර්ථවාදී නැහැ. සත්‍ය නෙවෙයි. හරිද? එතකොට අපිට කතා කරන්න පුළුවන් තව කොටසක් තමයි රූපවාහිනී මාධ්‍යයේ සමාජ බලපෑම ගැන. අපි දන්නවා රූපවාහිනිය කියන එක ලෝකයේ පුරා නාලිකා 15000ක් පමණ ක්‍රියාත්මක වෙනවා. එතකොට අපි ගත්තොත් දිනපතා එම නාලිකා නරඹන ප්‍රේක්ෂක පිරිස කෝටි 300 දක්වා ඉක්මවනවා. එතකොට මේ අතරිනුත් ඔයගොල්ලෝ දැනගන්න 60%ක ප්‍රමාණයක් ඕගොල්ලෝ වගේ නව යෝනියේ දරුවන්. එතකොට සතියකට පැය 20 30ක් අතර කාලයක් රූපවාහිනී නරඹන්න ඔයගොල්ලෝ වගේ තරුණ ළමයි කුඩා දරුවෝ යොමු වෙලා ඉන්නවා. එතකොට මේ තුලින් ලොකු බලපෑමක් ග්‍රාහකයෙක්ගේ මනසට නැත්තම් ශරීරයට නැත්තම් ඒ පුද්ගලයාගේ චර්යා රටාවන්ට විශේෂයෙන්ම ළමයින්ගේ පරිකල්පන ශක්තියට නැත්තම් හිතීමේ ශක්තිය සහ ළමුන්ගේ විෂමචර්යා කියන්නේ වෙනස් හැසිරීම් රටා කෙරෙහි බලපෑමක් එල්ල කරනවා. මේ දේවල් ගැන අපි ගැඹුරින් කතා කරොත් ළමයිට කොහොමද මානසිකව මේ දේවල් බලපාන්නේ? ශාරීරිකව අපි උදාහරණයක් ගත්තොත් සමහර ළමයි තියෙනවා මෙන්න මේ පින්තූරේ වගේ කෑ ගහනවා, හරිම මුරණ්ඩුයි, සමහර ළමයි පැත්තකට වෙලා ඉන්නවා. මේ රූපවාහිනියේ සමහර දර්ශන ළමයි නරඹන්න නුසුදුසු දර්ශන බලලා ඒවා මානසිකව බලපාන ළමයි ඉන්නවා. එතකොට මේ රූපවාහිනී තිරය ඉස්සරහා ඕනෑවට වඩා වැඩිපුර කාලය ගත කිරීම, ඕනෑවට වඩා ලං වෙලා ඉන්න එක. ඒතර මේ දේවල් තුලින් ළමයිගේ මනසට ඒ වගේම දැන් මේ අවස්ථාවේදී ළමයිගේ ශරීරයට උනත් බලපාන්න පුළුවන්. රෝගී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඒතර ළමයිගේ අනිසි හැසිරීම දෙමව්පියන්ට දරා ගන්න බැරි අවස්ථාවන් තියෙනවා. එතකොට රූපවාහිනිය එක හේතුවක් වෙන්න පුළුවන්. හරිද? එතකොට රූපවාහිනියේ සංස්කෘතික බලපෑම ගැන අපි කතා කරොත් එහෙම. ඒතර රූපවාහිනියේ වැඩසටහන් පොදුවේ ජනතාව නැත්තම් පොදු ජනතාව ඉලක්ක කරගෙන තමයි හදන්නේ. එතකොට හැම සංස්කෘතියකටම අදාළ කරුණු අනෙක් සංස්කෘතීන් වලින් නිරූපණය වෙනවා. දැන් අපි මේ දේ දකිනවා. අපේ රටේ අපි දකිනවා අපේ රටේ ටෙලි නාට්‍ය වලට චිත්‍රපටි වලට වඩා වැඩි ප්‍රමාණයක් අපේ රටේ මිනිස්සු බලන්න යොමු වෙලා තියෙනවා. නැත්නම් ජාත්‍යන්තර රූපවාහිනී නාලිකා බලන්න පුරුදු වෙලා තියෙනවා. ඒකට මේක නිසා මිනිසුන්ගේ සංස්කෘතික ලක්ෂණ නැත්නම් විදේශීය සංස්කෘතික ලක්ෂණ දේශීය නැත්නම් පිටරට මිනිසුන්ගේ සංස්කෘතික දේවල් අපේ රටට ඇවිල්ලා අපේ සංස්කෘතිය වෙනස් කරලා තියෙන එක අපිට දකින්න තියෙනවා. දැන් මෙන්න මේ දේවල් ඔයගොල්ලෝ දන්නවා මෙන්න මේ කොරියානු නාට්‍ය, ඉන්දියානු නාට්‍ය, මෙන්න මේ ස්ටාර් වැඩසටහන් මෙන්න මේ දේවල් අපේ රටේ අද ග්‍රහණය කරගෙන තියෙනවා. ඒකට අපේ රටේ සංස්කෘතිය විනාශ කරපු කතන්දර නැත්නම් අපේ රටේ සංස්කෘතියට බලපෑම් කරපු දේවල්. මොකද ළමයි තරුණ ළමයින්ට වැඩිහිටියන්ට මේවෙන් යම්කිසි බලපෑමක් සිද්ධ වුණා. මේ කතන්දර මේ ටෙලි නාට්‍ය නැත්නම් මේවා ඇතුලේ තියෙන කතන්දර වලින් මේ මිනිස්සුන්ගේ හැසිරීම් රටාවන්, චර්යා රටාවන් වලින් බලපෑමක් සිද්ධ වෙච්ච බව අපිට දැනගන්න පුළුවන්. එතකොට මිනිස්සුන්ගේ ජීවන රටාවන් වෙනස් වෙන ඒවා, කන බොන විදිහ, ක්ෂණික ආහාර රටාවන් වලට මිනිස්සු පුරුදු වුණා. විදේශීය රටවල වගේ ඒ භාෂාව වෙනස් වෙන්න පටන් අරගෙන තියෙනවා අපේ රටේ.
අඳින පළඳින විදිය වෙනස් වෙන්න පටන් අරන් තියෙනවා. මේ ඔක්කොම ඒ රූපවාහිනිය හරහා ජාත්‍යන්තරව ගෝලීය අපි කතා කරා ගෝලීය බලපෑම සිද්ධ වෙලා තියෙන එක අපිට දකින්න තියෙනවා. එතකොට රූපවාහිනී මාධ්‍ය ප්‍රචණ්ඩත්වය. දැන් මොකද මේ ප්‍රචණ්ඩත්වය කියලා කියන්නේ? පුද්ගලයෙක් මෙන්න මේ වගේ මත්ද්‍රව්‍ය විවිධ අපරාධ කරන්න පෙළඹවෙනවා. එහෙම පෙළඹෙන්නේ මනස දූෂණය වුණාට පස්සේ. එතකොට ගොඩාක්ම විදේශීය රූපවාහිනී කතා මාලාවල අපිට මේ ප්‍රචණ්ඩත්වය දකින්න තියෙනවා. ගහගන්න එක, මිනිමරා ගන්න එක, කිසිම ආදරයක් නැහැ, දෙමව්පියන්ට සලකන්නේ නැහැ, හරිම ලේසියෙන් මේ මිනිස්සෙක්ව මරනවා. ඒකට මේ වගේ ගොඩාක් සංස්කෘතික ගැටලු ඉස්මතු වෙලා තියෙනවා මේ රූපවාහිනී චිත්‍රපටි නාට්‍ය තුලින්. එතකොට මෙන්න මේ වගේ දර්ශන මත්ද්‍රව්‍ය, එතකොට මේ ගහ ගන්න දේවල්, මේ ළමයින්ව යොදාගෙන ගන්න චිත්‍රපටි, මෙන්න මේ වගේ දේවල්. එතකොට මේ ළමයින්ව යොදාගෙන කරන නාට්‍යයන් වල ළමයින්ගේ මනස විකෘති වෙනවා. ළමයි හැසිරෙන්නේ වැඩිහිටියන්ගේ වැරදි උපදෙස් අනුව. එතකොට ළමයින්ගේ මනස ක්‍රියා කරන්නේ මොන වගේද? දෙමව්පියන් විසි මාර්ග පෙන්වුවේ නැත්නම් මේ ටෙලි නාට්‍යවල අපිට නැත්නම් රූපවාහිනී මාධ්‍ය තුළ ඒ ප්‍රචණ්ඩත්වය දකින්න තියෙනවා. එතකොට ඒ වගේම තමයි රූපවාහිනී මාධ්‍යයේ තියෙන සමාජ බලපෑම ගැන කතා කරද්දී වෙළඳ ප්‍රචාරණය නැත්නම් ප්‍රචාරණයේදීත් බලපෑමක් සිද්ධ වෙනවා. එතකොට අපි දන්නවා ග්‍රාහකයව නතු කරගන්න රූපවාහිනී නාලිකා මොකද්ද කරන්නේ? පොළඹවා ගන්නවා. මුදල් ඉපයීම තමයි මාධ්‍ය නාලිකාවල මූලික අරමුණ. ඒකට ඒගොල්ලෝ ව්‍යාපාරික ආයතනයන්ගේ දැන්වීම් මාධ්‍ය ආයතන විසින් තමයි පළ කරන්නේ. එතකොට ඒ දැන්වීම් ප්‍රතික්ෂේප කරන්න බෑ. මොකද ජනමාධ්‍ය ආයතනයේ පැවැත්මට දැන්වීම් අවශ්‍ය වෙනවා. එතකොට මෙන්න මේ දැන්වීම් නිසා මොකක්ද සිද්ධ වෙන්නේ? කුඩා දරුවන් අතර තරඟකාරීත්වයක් ඇති වෙනවානේ. ඒ විවිධ භාණ්ඩ අරගන්න, ඒතර දරුවන්ට වැරදි අවබෝධයක් ලබා දෙන අවස්ථාවන් තියෙනවා. එතකොට දවසින් දවස අලුත් ප්‍රචාරක විදි අලුත් දේවල් අපේ රූපවාහිනියෙන් දකින්න තියෙනවා. දැන් මෙතන උදාහරණයක් ගත්තොත් එහෙම මෙන්න මෙතන කෑම වර්ග ගැන. දැන් ළමයි හරියටම ආකර්ෂණය වෙනවා කෑම වර්ග නේද? පැණි රස කෑම ಜಾති, එතකොට ඔය බන්ස් වර්ග, එතකොට මේ වගේ දේවල් හරිය අලංකාරව රූපවාහිනිය මගින් පොළඹවනකොට කුඩා දරුවන් තරුණියන් විතරක් නෙමෙයි වැඩිහිටියෝ මෙන්න මේ දේවල් වලට පෙළඹවෙනවා. එතකොට මේ කුඩා දරුවන්ට ගන්න හොඳ නැති සුදුසු නැති දේවල්, අවශ්‍ය දේවල් තියෙනවා, අනවශ්‍ය දේවල් තියෙනවා. එතකොට ඒව වලට කරන පෙළඹ හරි ලස්සනට දේවල් වෙළඳ දැන්වීම් වලින් හදලා පෙන්නනවා. හරිද? එතකොට ඔය අපි දකිනවා හැමතැනම මොකද සේල් කියලා ගහලා පෙන්නනවා. මෙච්චරක් 100ට මෙච්චරක් අඩු කරනවා. දෙකක් ගත්තොත් 5ක් දෙනවා. නැත්නම් එකක් ගත්තොත් අර 3ක් නොමිලේ දෙනවා. මේ වගේ ග්‍රාහකයව පොළඹව ගන්න. එතකොට ග්‍රාහකයාට ගන්න අවශ්‍ය නැති භාණ්ඩය වුණත් මොකක්ද ග්‍රාහකයාට ගන්න පෙළඹවීමක් මේ තුලින් ඇති කරනවා. එතකොට ග්‍රාහකයාට විචාරශීලී අවබෝධයක් තිබුණේ නැත්නම් මේ දේවල් තෝරා බේරා ගන්න ග්‍රාහකයා රැවටෙනවා. එතකොට දැන් කුඩා දරුවන්වත් අපි දන්නවා වෙළඳ දැන්වීම් වලට යොදා ගන්නවා. කුඩා දරුවන්වත් අද වෙළඳ දැන්වීම් භාණ්ඩයක් වෙලා තියෙනවා. එතකොට මේ தත්ත්වය පාලනය කරන්න නීති හඳුන්වලා දීලා තියෙනවා. එතකොට දිනෙන් දින දවසෙන් දවස මෙන්න මේ අලුත් වෙන ප්‍රචාරක ක්‍රමවේද නිසා මහා පරිමාණයෙන් බලපෑමක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ වෙලාව සමහර වෙලාවට ග්‍රාහකයාට ඒකෙන් මිදෙන්න පවා අමාරු වෙලා තියෙනවා. ඒ ක්ෂණික ආහාර රටාවන් වලට දැනටම හුරු වෙලා ඉවරයි. ඉතින් මම හිතනවා ඔයගලන්ට මෙන්න මේ කොටසේ පැහැදිලි වෙන්නේ නැති කියලා මොකක්ද රූපවාහිනී මාධ්‍ය පරිශීලනය කියන්නේ කොහොමද පරිශීලනය කළ යුත්තේ සහ රූපවාහිනී මාධ්‍යයේ සමාජ බලපෑම